contact numbers එහෙම දාලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ Samsung A50 phone එක ගැන. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව යම් මේකේ unboxing එක සහ review එක බලන්න. අපි මුලින්ම මේ device එකේ design එක ගැන කතා කරමු. ෆෝන් එකේ පිටුපස අපිට බලා ගන්න පුළුවන් කැමරා තුනක්. මේ කැමරා තුන ගැන අපි තව ටිකකින් කතා කරනවා. ඒත් එක්කම පහළ අපිට ෆ්ලෑෂ් ලයිට් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම Samsung ලගේ Samsung logo එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම back side එකේ ගොඩක් ලස්සන glossy වගේම colors ආලෝක එක්ක වෙනස් වෙන විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. මෙන්න මේ නිසා ෆෝන් එකට අමුතුම ලස්සනක් ඉදිරිපත් කරනවා. ෆෝන් එකේ ඉදිරිපස display එක අපිට ෆෝන් එක පුරාම බලා ගන්න හම්බ වෙනවා. පහළ අපිට පොඩි චිහ්නයක් බලා ගන්න හම්බ වෙනවා. හැබැයි ඉහළ සහ සයිඩ් වල බ්ලෙසස් ගොඩක් අඩුවෙන් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ෆෝන් එකේ ඉහළම කොටසේ පුංචි notch එකක් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ sides වල අපිට බලා ගන්න හම්බ වෙනවා volume rockers වගේම power button එක. ඒ වගේම ෆෝන් එකේ ඉහළ බලා ගන්න හම්බ වෙනවා අපිට noise cancellation microphone එකක්. ඒත් එක්කම තවත් side එකකින් SIM tray එක බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ පහළ කොටසේ අපිට බලා ගන්න පුළුවන් 3.5 hand free port එක. ස්පීක් එක වගේම USB type C port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි ෆෝන් එක අතර ගත්ත ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් දැන් මේ device එකේ software department එක ගැන කතා කරමු. ඉතින් අපිට මේ device එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ Android 9. එහෙම නැත්නම් Android 5 කියන latestම Android OS එක. ඒත් එක්කම අපි දන්නවා Samsung ලගේ මේකට උඩින් run වෙන custom OS එකක් තියෙනවා. ඒ තමයි One UI කියන version එක. ඉතින් අපිට මේ version එකත් මේ ෆෝන් එක තුල බලා ගැනීමේ හැකියාව තියෙනවා. අපි එහෙනම් දැන් මේ ෆෝන් එකේ කැමරා ඩිපාර්ට්මන්ට් එක ගැන කතා කරමු. අපි කලින් දැකපු විදිහට ෆෝන් එකේ ප්‍රධාන කැමරාස් තුනක් තියෙනවා. එක කැමරාවක් f1.7 aperture එකක්. ඒ කියන්නේ ගොඩක් දුරට low light තුල photos videos capture කරගැනීමේ හැකියාව තියෙනවා. 25 megapixel කැමරා එකක් තමයි අපිට ප්‍රධාන කැමරා එක විදිහට බලා ගන්න හම්බ වෙන්නේ. ඒත් එක්කම 5 megapixel depth sensor එකක් එක්ක බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ ෆෝන් එකේ selfie කැමරා එක ගැන කතා කරොත් මේකේ අපිට f2.0 aperture එකක් යටතේ megapixel 25ක තවත් කැමරා එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි, ඉතින් මට සරලවම කියන්න ඕනුනේ මෙන්න මේ Samsung A50 ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් ඕගොල්ලන්ගෙනුත් මේ ෆෝන් එක ගැන අදහස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා දෙන comment section එකෙන් දාන්න. ඒ වගේම තමයි ඕගොල්ලන් මම තාම subscribe කරලා නැත්නම්